ලංකා ධරණී තලය එක් සේ සැත් කළ දුටුගැමුණු රජ දවස පටන් ඉතිහාසයේ දන්නා නොදන්නා තැන් සඟවාගෙන විරාජමානව හිඳින උත්තම වූ කඳුමුදුනේ මහා ස්තූපය ප්‍රතිසංස්කරණ අරමුණින් උපුල් වෙහෙර රජමහා විහාරයේ විහාරාධිපති නාහිමිපාණන් වහන්සේගේ අනුශාසනා පරිදි සිදු කෙරෙන මහානීය පුණ්‍ය මහෝත්සවය අගෝස්තු මස 17 වනදා සවස 3ට කඳුමුදුනේ මහා ස්තූපයේදී පැවැත්වෙන අධිෂ්ඨාන පූජාව දේශකයානෝ පූජනීය දෙමුටපිටියේ මధుරවංශ ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ. එදින සවස 5:15ට යෙදෙන සුබ මුහූර්තයෙන් අභිනවයෙන් ඉදිකළ යශෝධරා තෙරණින් වහන්සේගේ පිළිම වහන්සේ වන්දනාමානය උදෙසා නිරාවරණය කිරීම සහ යශෝධරා තෙරණින් වහන්සේගේ ගුණ වර්ණනා කෙරෙන විශේෂ ධර්ම දේශනාව දේශකයානෝ පූජනීය වල්පොල ගෞතම ස්වාමීන් වහන්සේ. රාත්‍රී 7 සිට විශේෂ ආශිර්වාද පූජාව පූජනීය දෙමුටකොල්ලාගම සෝමරතන ස්වාමීන්ද්‍රයන් වහන්සේ. එදින සවස සාදු සිත් පෙරදරි ජනේ ජනයාගේ කුසගිනි නිවන වුවස් බත් දන්සල සහ අයිස්ක්‍රීම් දන්සල චිරාත් කාලයක් දෙව් මිනිස් වන්දනාවට පාත්‍ර වන මේ සුපින්බර පුණ්‍ය මහෝත්සවයට සැදැහැ සිත් පෙරදැරිව ඔබ සැමට ආරාධනා. මාධ්‍ය දායකත්වය දෙරණ මාධ්‍ය ජාලය.